Hello guys, ඉතින් මේක තමයි ලංකාවේ පළවෙනිම ගෲප් ඇප් එක පිළිබඳව කියලා දෙන ශ්‍රී ලංකාවේ පළවෙනි වීඩියෝ එක. ඔයාට ඕන YouTube එකේ ගිහිල්ලා බලන්න කිසිම වීඩියෝ එකක මේ ගෲප් ඇප් එක පිළිබඳව කියලා නෑ. ඒ වගේම මං අද කියන්න යන්නේ ඇත්තටම ලේසියෙන්ම සල්ලි හම්බ කරන්න පුළුවන් ලේසිම ක්‍රමයක්, අලුත් ඇප් එකක් පබ්ලිෂ් කරපු. ඒ වගේම පිට රටවල් වල කට්ටිය මේ වෙනකොට ඒ ගෲප් ඇප් එක පිළිබඳ අධ්‍යයනය කරලා දැන් ඒගොල්ලෝ සල්ලි earn කරන ගමන් ඉන්නේ. ලංකාවෙත් මං හිතන විදියට පොඩි පිරිසක් තමයි ගෲප් ඇප් එකෙන් සල්ලි හම්බ කරන්නේ. ඒ වගේම අද මම අද ඔප්පු කරලා පෙන්නනවා මං අද කොච්චර ප්‍රමාණයක් ගෲප් ඇප් එකෙන් හම්බ කරලා තියෙනවද. ඒ වගේම ගෲප් ඇප් එක පිළිබඳ ස්ටෙප් බයි ස්ටෙප් ගයිඩ් එක මං අද කියන්න දෙන්න යනවා. ඉතින් වීඩියෝ එක යන්න කලින් මං ගෲප් ඇප් එකේ අද කතා කරන දේවල් මාතෘකා දෙකක් යටතෙන් අද මං කතා කරනවා. එකක් වීඩියෝ ෂෙයා කරලා සල්ලි earn කරන විදිය, ඒ ස්ටෙප් බයි ස්ටෙප් ඔක්කොම කියලා දෙනවා. ඒ වගේම කොහොමද කෝස් එකක්, ඒ කියන්නේ දැන් කිව්වොත් ඇත්තටම කිව්වොත් ඇන්ඩ්‍රු ටේට්ලා, ඉමාන් ගට්ස්ලා ඒගොල්ලෝ තමයි ප්‍රසිද්ධ සාමාන්‍යයෙන් කෝස්, ඒ කියන්නේ ඔන්ලයින් ඉන්ෆ්ලුවෙන්ස්ලා විදියට සල්ලි earn කරන මාර්ගයෙන් ඉහළින්ම ඉන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් ඒ වගේ කෙනෙක් වෙන්න පුළුවන්. මොකද ලංකාවේ ඒ වගේ ඔන්ලයින් ඉන්ෆ්ලුවෙන්සර් අඩුයි ඇත්තටම කිව්වොත්. ඉතින් ඕනම පොඩි කෙනෙක්ට වුණත් මේක පටන් ගන්න පුළුවන්. ඒ කියන්නේ සිම්පල් දෙයයි. මං තව ඉස්සරහට වීඩියෝස් කියන ඔයාට ඒවා ඉගෙනගෙන මේ ඒවා දැනගෙන ඕගොල්ලන්ට මේ පිළිබඳව දැනගන්න පුළුවන්. ඒ වගේම කියන්න තියෙන්නේ ඇන්ඩ්‍රු ටේට්ලා කවදාවත් ඒ ඇන්ඩ්‍රු ටේට්ලා ඉමාන් ගට්ස්ලා කවදාවත් ඒගොල්ලෝ කෝස් එක කියලා දෙන්නේ නෑ. කියන්නේ ඒගොල්ලෝ කරන්නේ ඇත්තටම කිව්වොත් ඒගොල්ලෝ වීඩියෝ එකක් හදන කන්ටෙන්ට් ක්‍රියේටර් එකක් දානවා. ඒක කරන්නේ ඒගොල්ලෝ කෝස් එක තමයි දාන්නේ. ඒගොල්ලෝ විකුණන්නේ කෝස් එක. ඒගොල්ලෝ කවදාවත් ඒ කෝස් එකේ තියෙන ටියුටෝරියල් එකෙන් earn කරන්නේ නෑ. ට්‍රේඩින් වලින් හම්බ කරන්නේ නෑ. හම්බ කරන අවස්ථා තියෙනවා. ඒ වුණාට ඒගොල්ලෝ වැඩියම ඉන්කම් එකක් ගන්නෙ, ඒ කියන්නේ පැසිව් ඉන්කම් එකක් ගන්නෙ ඒගොල්ලෝ කෙලින්ම කෝස් විකුණලා සෙල් කරලා. ඉතින් ඇයි අපිට සල්ලි හම්බ කරන්න බැරි ඒගොල්ලෝ වගේ කෝස් විකුණලා? ඉතින් අපිටත් පුළුවන්. මොකද අපිත් වෙනම මිනිස්සු කොට්ටාසයක් නෙවෙයි, ඒගොල්ලෝ වෙනම විදියට ඉපදිලා නෑනේ. ඉතින් අපි වගේමනේ. ඉතින් අපිටත් පුළුවන් මේ දේ කරලා අපිටත් ඒගොල්ලෝ වගේ ලක්ෂරි එකට දියුණු වෙන්න. ඉතින් ඒ හින්දා හැම වෙලේම පොඩි ස්ටෙප් එක තමයි වැදගත්. ඒ හින්දා හැම වෙලේම ටාගට් කරන්න උඩට යන්න ස්ටෙප් බයි ස්ටෙප්. එතකොට තමයි ඒගොල්ලෝගේ වැටුණත් ආයේ ගොඩ එන්න පුළුවන් ක්‍රමය දැනගෙන ඉන්නේ. ඒ හින්දා පොඩියට පටන් අරන් ලොකුවට ඉවර කරනවා. අන්න ඒක තමයි කියන්න තියෙන්නේ. අන්න ඒක හින්දා මේ පිළිබඳ ගොඩක් විස්තර කියලා දෙනවා. මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න මේක වටින වීඩියෝ එකක්. එහෙනම් වීඩියෝ එකට යමු. මුලින්ම Whoop app එක ඕපන් කරනවා. ඊට පස්සේ ඒක සයින් අප් වෙනවා. සයින් අප් වුණාන් පස්සේ දැන් මම ඒක ලොග් වෙලා ඉන්න හින්දා ඔයගොල්ලන්ට සාමාන්‍ය විදිහට සයින් අප් වෙන්න පුළුවන්. මම දැන් ලොග් වුණා. ලොග් වෙලා ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් හම්බ වෙනවා හෝම් පේජ් එකේ. ඊට පස්සේ ස්ටෙප් 2 එක ඒක ඩිස්කවර් කියන එක ඔබන්න එහා පැත්තේ තියෙන. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒකේ හම්බ වෙනවා කන්ටෙන්ට් රිවෝඩ්ස් කියලා. ඒ තියෙන්නේ ඔයගොල්ලන්ට හම්බ වෙන කන්ටෙන්ට් රිවෝඩ්ස්. ඒ කියන්නේ 1K video එකක් ගියාම ඔයගොල්ලෝ කොච්චර ගාණක් ගෙවනවද කියලා එතන ඒකේ තියෙනවා. හින්දා ඔයගොල්ලෝ බලලා වැඩි එකක් බලලා ඔයගොල්ලෝ ඒක ටච් කරන්න. මේක ලේසි මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට තව ලේසි. තමයි ඊට පස්සේ ඔය ඔය කන්ටෙන්ට් එක ටච් කරා. ඊට පස්සේ ඕකේ ඕපන් වූප් එක ඕපන් කරගන්නවා. මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී. ස්ටෙප් 4 එක තමයි ඔයගොල්ලන්ට මේ වගේ කමියුනිටි ඔයගොල්ලන්ට ඒගොල්ලොත් එක්ක මැසේජ් දාන්නත් පුළුවන්. ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්න. ඒ වගේම මේගොල්ලෝ ඒ කෝසස් අනම්මනම් ඔක්කොම තියෙනවා. ඔයගොල්ලන්ට ඒවා දැනගෙන ඉගෙන ගන්න පුළුවන්. අර මං කිව්වා වගේ කෝස් එක ඒගොල්ලොත් සෙල් කරනවා ඕක මාර්ගය හරහා. ඉතින් ඒගොල්ලෝ කොච්චර ප්‍රමාණයක් ගෙවනවද කියලා 1K views වලට. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මුලින්ම Google Drive එකේ අර ඒගොල්ලෝ හැබැයි ඒගොල්ලෝගේ වීඩියෝස් තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඒගොල්ලෝ ඒ වීඩියෝස් ඔයා ඩවුන්ලෝඩ් කරගත්තා මෙන්න මේ වගේ ෆොටෝස් අරගෙන ඉමේජ් අරගෙන වීඩියෝස් ටික ස්ටෙප් 5. ඊට පස්සේ ඔයගොල්ලෝ CapCut හරි මොකක් හරි ඇප් එකක් දාලා ඒකේ වීඩියෝ ටික ඔයගොල්ලන්ට පුළුවන් විදියට එඩිට් කරගන්න. මොකද වැඩි වැඩ ඕනේ නෑ. නිකන් සින්දුවක් දැම්ම එඩිට් කරා වයිරල් සින්දුවක් ඔයගොල්ලෝ පුළුවන් නම් පාවිච්චි කරන්න. එතකොට හොඳයි. හැම වෙලේම හැෂ්ටැග් හොඳ හැෂ්ටැග් පාවිච්චි කරන්න. අද මෙන්න මේ වගේ වීඩියෝ එකක් හැදුවා. Step 6. දැන් තියෙන්නේ ඔයගොල්ලෝට Instagram එකට ගිහිල්ලා ඔයගොල්ලෝ හදාගත්ත වීඩියෝ එක අප්ලෝඩ් කරන්න තමයි. අප්ලෝඩ් කරද්දී මතක තියාගන්න ඒ දැන් ඔයගොල්ලෝ අප්ලෝඩ් කරන්න යන එකේ දැන් ඔයගොල්ලෝ අර වූප් ඇප් එකෙන් ගත්ත ඉන්නවනේ කන්ටෙන්ට් ක්‍රියේටර්, එයාව අනිවාර්යෙන් මෙන්ෂන් කරන්න ඕනේ. එයාව ටැග් කරන්න ඕනේ. එයාව ටැග් පීපල් එකේ අනිවාර්යෙන් ඒ ටැග් කරලා තියාගන්න ඕනේ. ඒ වගේම එයාව ෆලෝ කරලා ෆලෝ කරන්න කියලා පොඩි නිකන් මේකක් දාන්න තියෙන්නේ ටයිටල් එක. දාලා එයාව මේ ටැග් කරලා දාන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ලේසි ඒක ටැග් කරා ටක් ගාලා හැෂ්ටැග්ස් නම් නම් දාන්න. එතකොට වීඩියෝ එක වයිරල් වෙන්න පුළුවන්. දාලා අප්ලෝඩ් කරා. ඊට පස්සේ ටැග් පීපල් එකෙන් අප්ලෝඩ් කරා. ඊට පස්සේ ගියා. මම ඒ මේ ලින්ක් එක කොපි කරලා ඒ කොපි එක දැන් අර ඔයා දැන් කන්ටෙන්ට් ක්‍රියේටර් හදාගත්තේ ඒකේ ලින්ක් එක පේස්ට් කරන්න. පේස්ට් කරලා වීඩියෝ එකක් දාන්න. හදාගත්ත වීඩියෝ දාන්න කලින් මතක් කරලා පැයක් ඇතුළත වීඩියෝ දාන්න. ඊට පස්සේ එයත් පැයක් ඇතුළත ඒ කන්ටෙන්ට් ක්‍රියේටර් වීඩියෝ එක බලලා කියනවා. ඉතින් ගායිස් ඉතින් මේක තමයි ගායිස් වීඩියෝ ෂෙයා කරලා සල්ලි හම්බ කරන සරලම විදිය. මොකද මේ කිසිම මොනිටයිසේෂන් එකක් නෑ. ඔය තියෙන්නේ පොඩ්ඩක් ඒ ඇප් එක ගැන අධ්‍යයනය කරලා පොඩ්ඩක් ඒ වීඩියෝස් දාන ක්‍රමය පොඩ්ඩක් අපහැදිලි වෙන්නත් ඇති. මොකද ඔයගොල්ලෝ පළවෙනි පාර නිසා මටත් ඔහොම තමයි පළවෙනි පාර මං වීඩියෝ ෂෙයා කරද්දි අපහැදිලි වුණේ. ඒ වුණත් මං අතෑරියේ නෑ. මං දිගට මේක හොඳට ස්ටඩි කරලා ඊට පස්සේ වීඩියෝ දාලා අර්න් කරා. ඒ වගේම දැන් මං ඔයගොල්ලෝ ඔක්කොම කියලා දුන්නා වීඩියෝ එකක් ෂෙයා කරලා කොහොමද සල්ලි හම්බ කරන ක්‍රමය ටික. ඉතින් ඔයගොල්ලෝට තියෙන්නේ මේ විදියට තමයි හැමදේම කරගෙන යන්න තියෙන්නේ. අනිවාර්යයෙන් මං ඊළඟ වීඩියෝ එකේ ගේනවා Andrew Tate ලා ඉමාන් ගත්ජි ලා වගේ කෝස් සේල් කරලා සල්ලි හම්බ කරන්න පුළුවන් ක්‍රම ටිකත්. දැනටමත් මම මේ කෝස් ටික පටන් ගන්න තියෙන්නේ. මං මේ දවස් ටික කෝස් ටික වීඩියෝ එකක් හදන ගමන් තියෙන්නේ. ඊට පස්සේ ඒක ඉවර වුණාන් පස්සේ මං අනිවාර්යෙන් ඒ වීඩියෝ එකක් දානවා. ඉතින් මතක් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා, ලයික් කරන්නත් අමතක කරන්න එපා. අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාගෙන යන්න මේ වීඩියෝ එක කොහොමද, මට තව වීඩියෝ එක ගොඩක් දේවල් හදාගන්න තියෙන තැන් නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් guys, bye.